කළු කුමාරවරු. මල් කුමාරවරු බලනා සෑම තැනා රොන් ගන්නට මල් අසලින් කරකවෙනා මල් පොහොට්ටු ආසාවෙන් බලා ඉනා කළු කුමාරවරු බව තාමත් නොදනා. කනේ කරාබුව වැටිලයි උන් ඉන්නේ. හරිම හැඩයි ඈතින් නම් පෙනුමින්නේ. මගේ පණයි උන් කියමින් දැවටෙන්නේ. මල් පොහොට්ටු ආදරයෙන් බර වෙන්නේ. මම හරි හොඳයි මම මෙහෙමයි කියමින්නේ. පරිස්සමෙන් මගෙ නංගියේ උඹ මගෙනේ. බඹරට වහ වැටී පොහොට්ටු බර වෙන්නේ. පැණි ගත්තට පස්සෙයි උන් දැනගන්නේ. ලාභ රත්තරන් දිලිසෙයි පාර දිගේ. ඇත්ත රත්තරන් කොහෙදෝ පවතින්නේ. ලාභ දෙයට කෙළි පොඩිත්ත රැවටෙන්නේ. විජ්ජාවයි ගැලවීමම කරගන්නේ. රැවටුනාට පැණි ගන්නට දුන්නේ නැත. බඹරා යනු මකරා බව තේරුම් ඇත. මොළේ තිබූ නිසාවෙන්ම ගැලවුණි ඇය. ආත්මයයි ඇගේ තිබූ ගෞරවයම. ලාභෙට පාවා නොදෙන් උඹේ මුළු ආත්මය. ආදරයේ කොහේ ඇතේ රාගික බව. උන් එන්නේ රොන් ගන්නට බලමින් බව. නුවණැත්තෝ තේරුම් ගති සැකවින්මම.